ආයිබෝවන් සුබ දවසක් ඔයාලා හැමෝටම. අදත් ඔයාලා හැමෝම ආදරෙන් මගේ YouTube channel එකට පිළිගන්නවා. ඔන්න අපි අද ඉගෙන ගන්න හදන්නේ කොහොමද මැජික් ගැටයක් ගහන්නේ කියලා. ඉතින් ඔයාලා බලනවා ඇති මොකද්ද මේ මැජික් ගැටය කියලා. ඉතින් අද අපි ඉගෙන ගන්න හදන්නේ කොහොමද මැජික් නෝට් එකක් දාගන්නේ කියලා. ඉතින් මේ මැජික් නෝට් එක දාන්නේ අපි ගොතාගෙන යනකොට අපේ නූල ඉවර වුණොත් අලුත් නූලක් අපි සම්බන්ධ කරගන්න ගහන ගැටයක් තමයි අපි මැජික් නෝට් එක කියන්නේ. ඉතින් මේ මැජික් නෝට් එකේ තියෙන විශේෂ වාසිය තමයි ඉතින් අපි මේ නෝට් එක දාගත්තාම අපි ගොතන නූල නැවත ලිහින්නේ නැහැ. ඒ වගේම අපිට නැවත සම්බන්ධ කරන්න කරදර වෙන්න ඕනෙත් නැහැ. මේ නෝට් එක දාගත්තාම අපිට ගොතාගෙන යන්න හරිම පහසුයි. ඉතින් අපි බලමු කොහොමද මේ නෝට් එක දාගන්නේ කියලා. ඉතින් මේ විදිහට ඔයාලා සම්බන්ධ කරන්න අවශ්‍ය වෙන නූල් දෙකේ අගහිස් දෙක එක අගහිසක් මේ දෙසටත් අනිත් අගහිස මේ දෙසටත් මේ විදිහට දිශා දෙකට ඇදෙන විදිහට තියාගන්න ඕනි. ඉන්පස්සේ අපි මුලින්ම මේ දෙසට තියෙන නූල අරගෙන මේ උඩ තියෙන නූලේ යටින් මේ විදිහට ගන්න ඕන. ඒ විදිහට අරගෙන අපි මෙන්න මේ විදිහට කතිරයක් හැඩයට එන විදිහට තියාගන්න ඕන. ඒ තියාගෙන අපි මේ නූල මෙන්න මේ නූලට යටින් අරගෙන අපි ඇදලා ගන්න ඕන. මෙන්න මේ විදිහට. මේ නූලට යටින් දාලා මේ විදිහට ඔන්න විදිහට අපි ගැටේ දාගන්න ඕනි. ඉතින් ඒ වගේම අපි මේ රෝස පාට නූලෙනුත් ගැටේ දාගන්න ඕන. මේ විදිහට නූල අරගෙන. එතකොට ඔයාලට පේන ඇති මේ නිල් පාට නූල මේ රෝස පාට නූල මැදින් යන හැටි. ඒ අරගෙන මේ විදිහට ගැටේ දාගන්න. දැන් අපිට තියෙන්නේ මේ නූල් දෙක මේ විදිහට දෙපැත්තට අදින්න. ඔන්න ඔය විදිහට. ඒ ඇත්තාම මේ ගැට දෙක මෙතනට තද වෙලා ආපහු කොච්චර ඇද්දත් ලිහෙන්නේ නැති වෙන විදිහට මෙතනට ගැටේ වැටෙනවා. ඉතින් ඔයාලට පුළුවන් ඉන්පස්සේ මේ විදිහට වැඩි නූල් කොටස් කපලා අයින් කරගන්න. ඉතින් ඔන්න විදිහට ඔයාලට කොච්චර ඇද්දත් ලිහෙන්නේ නැති වෙන විදිහට මැජික් නෝට් එක දාගන්න පුළුවන්. ඉතින් මේ විදිහට ඔයාලා සම්බන්ධ කරන්න අවශ්‍ය වෙන නූල් දෙකේ අගහිස් දෙක එක අගහිසක් මේ දෙසටත් අනිත් අගහිස මේ දෙසටත් මේ විදිහට දිශා දෙකට ඇදෙන විදිහට තියාගන්න ඕනි. ඉන්පස්සේ අපි මුලින්ම මේ දෙසට තියෙන නූල අරගෙන මේ උඩ තියෙන නූලේ යටින් මේ විදිහට ගන්න ඕන. ඒ විදිහට අරගෙන අපි මෙන්න මේ විදිහට කතිරයක් හැඩයට එන විදිහට තියාගන්න ඕන. ඒ තියාගෙන අපි මේ නූල මෙන්න මේ නූලට යටින් අරගෙන අපි ඇදලා ගන්න ඕන. මෙන්න මේ විදිහට. මේ නූලට යටින් දාලා මේ විදිහට ඔන්න විදිහට අපි ගැටේ දාගන්න ඕනි. ඉතින් ඒ වගේම අපි මේ රෝස පාට නූලෙනුත් ගැටේ දාගන්න ඕන. මේ විදිහට නූල අරගෙන. එතකොට ඔයාලට පේන ඇති මේ නිල් පාට නූල මේ රෝස පාට නූල මැදින් යන හැටි.
ඒ අරගෙන මේ විදිහට ගැටේ දාගන්න. දැන් අපිට තියෙන්නේ මේ නූල් දෙක මේ විදිහට දෙපැත්තට අදින්න. ඔන්න ඔය විදිහට. ඒ ඇත්තාම මේ ගැට දෙක මෙතනට තද වෙලා ආපහු කොච්චර ඇද්දත් ලිහෙන්නේ නැති වෙන විදිහට මෙතනට ගැටේ වැටෙනවා. ඉතින් ඔයාලට පුළුවන් ඉන් පස්සේ මේ විදිහට වැඩි නූල් කොටස් කපලා අයින් කරගන්න. ඉතින් ඔන්න ඔය විදිහට ඔයාලට කොච්චර ඇද්දත් ලිහෙන්නේ නැති වෙන විදිහට මැජික් knot එක දාගන්න පුළුවන්. ඉතින් මේ විදිහට ඔයාලා සම්බන්ධ කරන්න අවශ්‍ය වෙන නූල් දෙකේ අගහිස් දෙක එක අගහිසක් මේ දෙසටත් අනිත් අගහිස මේ දෙසටත් මේ විදිහට දිශා දෙකට ඇදෙන විදිහට තියාගන්න ඕනි. ඉන් පස්සේ අපි මුලින්ම මේ දෙසට තියෙන නූල අරගෙන මේ උඩ තියෙන නූලේ යටින් මේ විදිහට ගන්න ඕන. ඒ විදිහට අරගෙන අපි මෙන්න මේ විදිහට කතිරයක් හැඩයට එන විදිහට තියාගන්න ඕන. ඒ තියාගෙන අපි මේ නූල මෙන්න මේ නූලට යටින් අරගෙන අපි ඇදලා ගන්න ඕන. මෙන්න මේ විදිහට. මේ නූලට යටින් දාලා මේ විදිහට ඔන්න විදිහට අපි ගැටේ දාගන්න ඕනි. ඉතින් ඒ වගේම අපි මේ රෝස පාට නූලිනුත් ගැටේ දාගන්න ඕන. මේ විදිහට නූල අරගෙන එතකොට ඔයාලට පේනද මේ නිල් පාට නූල මේ රෝස පාට නූල මැදින් යන හැටි. ඒ අරගෙන මේ විදිහට ගැටේ දාගන්න. දැන් අපිට තියෙන්නේ මේ නූල් දෙක මේ විදිහට දෙපැත්තට අදින්න. ඔන්න ඔය විදිහට. ඒ ඇත්තාම මේ ගැට දෙක මෙතනට තද වෙලා ආපහු කොච්චර ඇද්දත් ලිහෙන්නේ නැති වෙන විදිහට මෙතනට ගැටේ වැටෙනවා. ඉතින් ඔයාලට පුළුවන් ඉන් පස්සේ මේ විදිහට වැඩි නූල් කොටස් කපලා අයින් කරගන්න. ඉතින් ඔන්න ඔය විදිහට ඔයාලට කොච්චර ඇද්දත් ලිහෙන්නේ නැති වෙන විදිහට මැජික් knot එක දාගන්න පුළුවන්. ඉතින් මම හිතනවා ඔයාලට මැජික් knot එක දාගන්නේ කොහොමද කියන දේ පැහැදිලි වෙන්නේ නැති. ඉතින් මේ වගේ ගෙතුම් කරනකොට අපිට අවශ්‍ය වෙන පුංචි ටිප්ස් අරගෙන මම නැවත එන්නම්. ඔයාලා හැමෝම පරිස්සමෙන් ඉන්න.